යාළුවනේ අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ YouTube එකෙන් අපිට කොහොමද මුදල් ගෙවන්නේ. ඉතින් මම වීඩියෝස් එක්සැම්පල් විදිහට පෙන්නලා ඔයාලට ඒවට හම්බෙන මුදල් වෙන වෙනම පෙන්නනවා. ඒවට වැඩිපුර හම්බෙන දේවලුත් පෙන්නනවා, අඩුවෙන් හම්බෙන දේවලුත් පෙන්නනවා. ඇයි අඩුවෙන් හම්බෙන්නේ කියලා දෙනවා. ඇයි අඩුවෙන් මට හම්බෙලා තියෙන දේවලුත් මම ඔයාලට පෙන්නනවා. කොච්චරක් හම්බෙනවද කියලාත් පෙන්නනවා. ඒවා අපිට ගෙවන්නේ කොහොමද කියලාත් පෙන්නනවා. ඉතින් කැමති අය විතරක් මේ වීඩියෝ එක බලන්න. අවසාන වෙනකම් වීඩියෝ එක චුට්ටක් දික් වුණා. නමුත් මට ගොඩක් තේරුම් ගන්න පුළුවන්. ඔයාගේ ආදායමත් වැඩි කර ගන්න පුළුවන්. මෙන්න මේ බලුවට පස්සේ තේරුම් ගන්න පුළුවන්. අලුත් කෙනෙක් නම් සබ් කරලා එකතු වෙන්න. අපි බලමු වීඩියෝ එක නම් කොහොමද පටන් ගන්න කියලා. කරනවා යාළුවෝ හැමෝටම. ඉතින් ඇත්තටම අද වීඩියෝ එක මම ඔයාලට කියලා දෙන්න ලෑස්ති මොනිටයිස් වෙන්න ඉන්නේ. එහෙම නැත්නම් මොනිටයිස් වලට ළඟදීම ඇප්ලයි කරන්න බලන් ඉන්න ඔයාලා වෙනුවෙන් සහ මොනිටයිස් මේ වෙද්දිත් මොනිටයිස් වෙලා ඉන්නේ. මොනිටයිස් වෙලා කියන්නේ ඔයාලා දන්න මොනිටයිස් වෙන්න 1000 සබ්ස්ක්‍රයිබර්. එහෙම නැත්නම් සබ්ස්ක්‍රයිබර්ලා 1000ක් ඉන්නෝනේ. ඒ වගේ තමයි මොස් ටයිම් පැය 4000ක් තියෙන්න ඕන දවස් 365ක් ඇතුළත. ඉතින් මේක ගැන කියන්න ඕන ගොඩක් අය හිතනවා මගේ දැන් අවුරුද්දක් ඉවරයි මම අවුරුද්දක් වෙන්න ඇවිල්ලා තියෙනවා නේ ඉක්මනට මොනිටයිස් කරගන්න ඕන නැත්නම් මගේ දැන් අවුරුද්ද ඉවරයි කියලා ගොඩක් අය මට කමෙන්ට් දානවා. ඉතින් ඇත්තටම එහෙම ප්‍රශ්නයක් නැහැ කිසිම. මොකද දවස් 365ක් ඇතුළත කියන්නේ ඉස්සරහට දවසක් යනකොට පිටිපස්සෙන් දවසක් අඩු වෙනවා. ඒ නිසා කිසි කෙනෙක් බය වෙන්න එපා. මම ඔයාලට ඒක තේරුම් කරලා දෙන්නම්. දැන් අද 5 වෙනි මාසේ 25. හරිද? දැන් ඔය අද පටන් ගත්ත channel එකක් තියෙනවා නම් ලැබෙන අවුරුද්දේ මේ 5 වෙනි මාසේ 25 වෙද්දී ඔයාලට channel එක මොනිටයිස් කරන්න බැරුණා කියලා ඔයාගේ මොනිටයිස් එක නැති වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් තව මාසයක් ඉස්සරහට ගියා. මොකද එතකොට පිටිපස්සේ මාසයක් අඩු වෙනවා. එතකොට ඔයාලා පටන් ගත්තා වෙන්නේ 6 වෙනි මාසේ 25. තේරුණාද? එතකොට තමයි දවස් 365 නැත්නම් මාස 12ක් හැදෙන්නේ. ඉතින් මේ මාස 12 සබ්ස්ක්‍රයිබර්ලා ප්‍රශ්නයක් නැහැ. නමුත් පැය 4000ක් තියෙන්න ඕනේ මාස 12ක් ඇතුළත. හරි. ඉතින් ඔක්කොම ගොඩක් අය මොනිටයිස් කරගන්න ඇත්තටම සල්ලි හොයන්නනේ. අපි කැමති සල්ලි කීයක් හරි ගන්න. නමුත් දැන් මේ වෙද්දි ගොඩක් අයගේ මතයක් තියෙනවා අපිට සල්ලි හම්බෙන්නේ views 1000ට ඩොලර් එකක් හම්බ වෙනවා. එහෙම කියලා ගොඩක් අයගේ මතයක් තියෙනවා. නමුත් ඇත්තටම එහෙම කතාවක් නෙවෙයි තියෙන්නේ. මොකද ඒක ඇත්ත කතාවක් නෙවෙයි. මොකද ඒක සැරින් සැරේට වීඩියෝස් වලට බලන රටට අනුව අපි දාන වීඩියෝස් වර්ගයෙන් අනුව ඒ කියන්නේ කැටගරිස් එක අනුව අපේ වීඩියෝස් බලන කට්ටිය අනුව කොච්චර දුරට කොච්චර වෙලාවක් බලනවද කියන එක අනුව වෙනස් වෙනවා. අන්න ඒ වෙනස් වීම නිසා තමයි අපිට මෙතන YouTube එකේ මේ ඇනලිටික්ස් කියලා දෙයක් දීලා තියෙන්නේ. ඉතින් අපිට ඒක බලා ගන්න පුළුවන්. ඔයාලගේ ෆෝන් එකෙන් ලොග් වෙනවා නම් ෆෝන් එකෙන් ලොග් කරලා බලන්න පුළුවන්. කම්පියුටර් එකක් තියෙනවා නම් කම්පියුටර් එකෙන් බලා ගන්න පුළුවන්. මේ YouTube ඇනලිටික්ස් කියලා දෙයක් අපිට දීලා තියෙන්නේ. අන්න ඒ නිසා. ඉතින් ඒකෙන් අපිට ඕන දෙයක් බලා ගන්න පුළුවන්. මේ රෙවෙනියු තියෙනවා. රෙවෙනියු එක ගත්තන් පස්සේ මේ මම ඔයාලට මෙතනම මුලින්ම කියලා දෙන්නම් රෙවෙනියු එක ගැන. ඊට පස්සේ රෙවෙනියු ගැන කියලා දෙන්නම්. තා චුට්ටකින් මට මම පෙන්නන්නම් කොහොමද අපි කරන්නේ කියලා. ඇත්තටම මම මුලින්ම පහදලා දෙන්න ඕනේ මේ මොනිටයිස් සල්ලි ගෙවන්න කොහොමද කියලා මම ඔයාලට කියන්නේ YouTube එකෙන් ඔයාලට සල්ලි ගෙවන්නේ කොහොමද කියලා තමයි දැනුම් දෙන්නේ. කියන්නේ තේරුම් කරලා දෙන්නේ. ගොඩක් අය ඇත්තට මේක හරියටම පටලගෙන ඉන්නේ. මේ වැරදි මතවල් විශ්වාස කරගෙන ඉන්න නිසා තමයි මේක ඔයාලට මම කියලා දෙන්න යන්නේ. රයිට්. දැන් මෙහෙම ඇත්තටම කතාව. දැන් අපි සමහර වීඩියෝ දානවා එක එක වීඩියෝ දානවානේ. කැම හදන වීඩියෝ දානවා, බියුටි වීඩියෝ දානවා, ගොසිප් දානවා, YouTube ගැන දානවා, ෆෝන් ගැන දානවා, ලැප්ටොප් ගැන දානවා, එතකොට බ්ලොග් වීඩියෝ දානවා, හැමදේම දානවා, රණ්ඩු වෙනවා, ගහ ගන්නවා, මරා ගන්න ඒවා. එතකොට ගස් ගැවල් ගැන, සත්තු ගැන හැමදේම දානවා. ඉතින් මම කලින් කියලා දුන්නා. ඒ මොනවා දැම්මත් අපිට දැන් මේ වෙද්දි සල්ලි ගන්න පුළුවන්. නමුත් එයාලා ගෙවන සල්ලි වෙනස් වෙනවා. ඒ සල්ලි ගෙවන්නේ ඇත්තට මෙන්න මෙහෙමයි. ඔයාලා දන්න මොනිටයිස් වෙනවා කියන්නේ YouTube එකෙන් අපිට AdSense account එකක් හදා ගන්න ඕනේ. AdSense කියන්නේ Google එකේ මේක කොටසක්. එහෙම නැත්නම් ඒක අංශයක් තමයි AdSense කියන්නේ. ඉතින් AdSense කියන්නේ අපිට අපේ වීඩියෝ එකක් වුණත් අපිට සල්ලි ගෙවලා දැන්වීමක් දාගන්න පළ කරගන්න පුළුවන්. අපේ channel එක ගැන හරි අපේ දාන වීඩියෝ එකක් ගැන හරි අපිට අන්න ඒ වගේ එක එක જાති මේ ලෝකේ ඕන තරම් කම්පැනිස් තියෙනවා. ඉතින් ඒ කම්පැනි වල බිස්නස් එක වැඩි කරගන්න තමයි මේ දැන්වීම කියන දේවල් දැන් මේ වීඩියෝ වලට පේන්නේ නැති මොනවා පාවිච්චි කරත් ෆෝන් එකක් පාවිච්චි කරත් නොමිලේ software එකක් පාවිච්චි කරත් app එකක් පාවිච්චි කරත් ඒ වගේ දැන්වීම යනවා. ඒ කියන්නේ ad යනවා. ඉතින් මේ ad වලට ඒ ad ටිකක් නෙවෙයි යන්නේ. ඒ ad පළ කරන ආයතන වලට එහෙම නැත්නම් ඒ ad වලට සඳහා තියෙන සහකාරකත්වය දෙන ආයතන වලට සල්ලි ගෙවලා තමයි ඒගොල්ලෝ ad දාන්නේ. ඉතින් අන්නේ සල්ලි ගෙවන ආයතන දැන් YouTube එක ගැන අපි කතා කරන්නේ. YouTube එකට සල්ලි ගෙවලා තමයි මේ දැන්වීම පළ කරන්නේ. ඉතින් ඇත්තටම දැන් අපි හිතන්නේ මොනවා හරි අන්න දැන් ඔයාලා දාන්නේ කෑම ගැන වීඩියෝස් කියලා හරි. කෑම ගැන වීඩියෝස් දාද්දි අපි දැන් කෑම ගැන දැන්වීම නෙවෙයිනේ යන්නේ. හිතන්න දැන් මොකක් හරි වාහනයක් ගැන. Nissan petrol එක ගැන දැන්වීමක් ගියා කියන්නකෝ. ඒතකොට දැන් ඒගොල්ලෝ දාන්නේ ඒගොල්ලෝ කියනවා මෙන්න මේ වගේ කැටගරිස් වලට තියෙන වීඩියෝ වලට මේ ඇඩ් එක පළ කරන්න. ඒ කියන්නේ ඇත්තටම මේ වගේ ගොඩක් ඇඩ් තියෙනවා. ඒ ඇඩ් වලට ලොකු ගාණක් අය කරනවා YouTube ආයතනය මගින් එයාලගේ ඇඩ් පළ කරගන්න. හරිද? පළ කරවන්න. එහෙම නැත්නම් ඒ දැන්වීම හරහා
ඒක ප්‍රචාර කරන්න විශාල මුදලක් අය කරනවා YouTube එකෙන්. එතකොට තමයි අපි දාන වීඩියෝස් වලට ඇඩ් එක ඇවිල්ලා ඒ ඇඩ් බලන අය ඉන්න ගොඩක් අය ක්ලික් කරලා සමහරක් කරලාට ෆිල්ම් වගේ දේවල් යනවා. සමහරක් කරලාට වීඩියෝ එක විනාඩි 2ක් තිබුණත් විනාඩි 4-5 ෆිල්ම් කැලි නැත්නම් ෂෝට් මූවී වගේ දේවල් යනවා ඇඩ් වලට. ඒ කියන්නේ මූවීස් ඒවා ප්‍රචාරය කරගන්න ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් එහෙම නම ගෙවන මුදල වෙනස් වෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ දැන්වීමට ඒයාලගේ දැන්වීම පළ කරන්න එක එක දාතියේ විදිහට ප්‍රමාණවල තමයි මුදල් ගෙවන්නේ. ඉතින් ඒ මුදලෙන් අපිට YouTube එක ගෙවනවා 155ක්. YouTube එක තියාගන්නවා 145ක්. හොඳද? නමුත් අපිට 155ම ලැබෙන්නේ හේතුව තමයි ඒක වෙනස් වෙනවා අපේ වීඩියෝ එක බලන රට අනුව. මොකද ලංකාවෙන් සමහරට අපේ වීඩියෝ එක බලුවොත් අපිට ඒ ඇඩ් එක යන්න නැති වෙන්න පුළුවන්. ඒ සමහර වාහනයක් ගැන දැන් අපි හිතන්නකො මොනවද දැන් එකම කෑම වර්ගය දැම්මත් හිතන්න දැන් ඔන්න කවුරු හරි බුරියානි එකක් මම හැම වෙලාවෙම මේ උදාහරණයක් විදිහට ගන්න කෑම වර්ග මොකද ගොඩක් ඉන්නේ ඒ වගේ කුකින් වීඩියෝස් කරන කට්ටිය නිසා. ඒක ලේසි ඇත්තටම. හිතන්න දැන් බුරියානි එකක් හදන එකක් දැම්මා. දැන් අපේ යාළුවෙක් බුරියානි එකක් හදන වීඩියෝ එකක් දැම්මා. ඕක බලනවා කවුරු හරි අපේ ඇමරිකාවේ ඉන්න යාළුවෙක්. එයා බලද්දී යනවා එයාට ඔන්න වාහනයක් ගැන Nissan petrol හරි මොකක් හරි වාහනයක් ගැන හොඳ ඇඩ් එකක් යනවා එයාලගේ රටේ මොකක් හරි යනවා. නම් ලංකාවේ කෙනෙකුත් ඕක බැලුවා. ඒතකොට ලංකාවේ යන්නේ මොකද්ද නෑ ලංකාවේ ඒ ඇඩ් එක යන්නේ නැහැ. ලංකාවේ යන්නේ වෙන මොකක් හරි ඇඩ් එකක්. එක්ක සබන් කැටයක් ගැන නැත්නම් මොකක් හරි තව මොකක් හරි ගැන අන්න ඒ වගේ දෙයක් තමයි සාමාන්‍ය දෙයක් තමයි. නමුත් එතකොට ඒ වෙලාවට ලංකාවෙන් ඇඩ් පළ කරන කට්ටිය ඉන්නෝනේ. ඒතර ලංකාවෙන් ඇඩ් පළ කරාට පස්සේ වෙනට ඇඩ් එකක් වුණත් යන්න පුළුවන් ලංකාවේ. නමුත් හැම වෙලේම එහෙම වෙන්නේ නැහැ. ගොඩ දුරට එහෙම වෙන්නේ නැහැ. ඇත්තට මට නම් ඒ එක්ස්පීරියන්ස් එක නැහැ. නමුත් මේ YouTube එකේ තියෙන දේවල් වලට මම විදිහට තමයි වෙන්නේ. එහෙම වුණාන් පස්සේ අපිට එකම වීඩියෝ එක වුණත් ඒ වෙන රටවල් දෙකකින් එන නිසා ඒ පිට ඒ හරියටම අපිට ලැබෙන්න ඕන මුදල ලැබෙන්නේ නැහැ. මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ විදිහට කන්ටෙන්ට් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් YouTube එකේ අර වෙබ් එකෙන් ඔයාලා ලොග් වෙන්න Chrome beta එකෙන් ලොග් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් desktop mode එකට ගිහිල්ලා ඔයාලගේ හැම වීඩියෝ එකක්ම චුට්ටක් ඔයාලා චෙක් කරලා බලන්න. ඔයාලට හැමදාම එකම විදිහට ලැබෙන්නේ නැහැ. මම ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නන්නම්. හරිද? මගේ දැන් ඔයාලට පෙන්නන්නම්. ඔයාලට මතක ඇති මම අර බිට් සීන් ගැන දාපු පළවෙනි වීඩියෝ එක. ඔයාලා මෙහෙම ගියාට පස්සේ මේ කන්ටෙන්ට් එක ක්ලික් කරන්න මෙතන කන්ටෙන්ට් එකේ. ඊට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති ඔයාලගේ වීඩියෝස් වල මුදල් 7ක් හරි ලැබිලා තියෙන එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන තියෙනවා පේනද මේ එඩිට් කියන එකට ඩීටේල්ස් කියන හැපැත්තේ පැන්සල්ට හැපැත්ත තියෙනවා ඇනලිටික්ස් කියලා. ඇනලිටික්ස් කියන ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන මෙන්න මේ විදිහට මගේ දැන් මෙතන 337ක් views තියෙනවා. ඒතර watch time පැය 15.9ක් ඇවිත් තියෙනවා. එතන subscriber දෙන්නෙක් කියනවා. මෙතන 733ක් මට ලැබිලා තියෙනවා මේකට. හරිද? $733ක්. right? මම මෙතන ඔයාලට පේනද මේ උඩින් මෙතන තියෙන overview reach engagement audience revenue කියලා. මේ revenue කියන එක මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා මෙතන කෙලවරේම තියෙනවා 3.52ක්. ඒ තියෙන්නේ playback based CPM කියලා. මෙතන ඒක pencil තිබ්බට මේ තිබ්බට පස්සේ ක්ලික් ඒ ළඟට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති playback based APM means effective playback based cost per mile. ඒ කියන්නේ effective එක කියන්නේ miles කියන්නේ 1000කට views 1000කට. හරිද? advertiserලා paid කියන්නේ advertiserලා ගෙවනවා මෙච්චර ගාණක්. මේකෙන් 1000ක් views 1000ක් ආවට පස්සේ නමුත් මෙතන views 1000ක් කියන්නේ YouTube views 1000ක් නෙමෙයි. හරිද? එයාලගේ ad එක 1000 සැරයක් play වෙනවා. තේරුණාද? අපි දැන් views වෙලාවට ගොඩක් වෙලාවට අපේ views 1000ක් තිබුණාට අපිට අපේ YouTube videos වල අපේ videos වල ad පෙන්වන ගාන 1000ක් නොවෙන්න පුළුවන්. එතන ad පෙන්වන ගාන 600ක් වෙන්න පුළුවන්. හරිද? අපිට ඒක හොයාගන්න අමාරුයි. ඒ නිසා තමයි අපිට ගොඩක් වෙලාවට සල්ලි මුදල් වෙනස් වෙන්නේ. ඊට පස්සේ මේ තියෙන විදිහට පේනදී to calculate your playback basis CPM to total revenue from ads it's divided by estimate monetized playback. ඒක තමයි monetized playback කියන්නේ අපිට දුවන ad ගාන අනුව. දැන් මෙතන මගේ views මෙතන තිබ්බයි කියලා 337ක් මෙතන 337 දෙනාටම මෙතන ad play වෙන්නේ නැහැ. එක්කෙනා 3-4 පාර මේක බලන්න තේරුම් ගන්න උත්සාහ කරන්න පුළුවන්. එක්කෙනා එකපාරක් බැලුවට පස්සේ වැඩි හරියක් ad play වෙන්නේ නැහැ. අන්න ඒ වගේ දෙයක් තමයි මෙතන තියෙන්නේ. මම හිතන්නේ ඔයාලට තේරෙන්නේ නැති ලේසියෙන්ම හරි ඊට පස්සේ තව දෙයක් ඉක්මනින්ම කියනවා වැඩිදුර වීඩියෝ එක මේක දිග්ගසන්න මම ආස නැහැ. හරි දැන් මෙතන තියෙනවානේ 3.52ක්. හරිද? 3.52ක් තියෙන එකෙන් ඒ YouTube එක ad 1000ක් play කරන්න ගන්න මුදල තමයි මේ 3.52. හරිද? ඉතින් ඕකෙන් 155ක් අපිට දෙනවා. එතකොට අපිට මේක දැන් 4යි කියලා හිතමුකෝ. එතකොට ඩොලර් 2ක් වගේ ගාණක් අපිට වැටෙනවා. නමුත් 2යි ගාණක් කටින්නේ අපිට පේන්නේ මේ 352ට මෙන්න මෙතන මේ RPM කියන එක. RPM කියන්නේ revenue per million. revenue per million කියන්නේ revenue එක. අපිට ලැබෙන ගෙවන මුදල තමයි revenue කියන්නේ. මෙතන තියෙන revenue කියලා
revenue per m අකුරෙන් පෙන්නන්නේ මිලේ. මිලේ කියන්නේ එතන ලතින් භාෂාවෙන් views 1000කට එහෙම නැත්නම් 1000කට කියන ගාන තමයි මිලේ කියලා කියන්නේ. ඉතින් ඒ revenue per මිලේ අපිට YouTube එකෙන් views 1000කට ගෙවන ගාන. ඉතින් මෙතන ඇත්තටම YouTube views නෙවෙයි මම ඔයාලට කියන්නේ අනිතින් ආයි කියන YouTube views නෙවෙයි මේවා. මෙතන සඳහන් වෙන්නේ ඇත්තටම ad views. ඒ කියන්නේ ad එයාලගේ ad එක එයාලගේ දැන්වීම 1000ක් සැරයක් play වුණාට පස්සේ තේරුණාද? YouTube එකට අපිට views 1000ක් ආවට වැඩක් නැහැ. ad එක 1000 සැරයක් play වුණාට පස්සේ අපිට ලැබෙන ගාන. ඉතින් මෙතන අපිට 1.29ක් ගෙවනවා. ඩොලර් 1.29ක්. ඒ කියන්නේ අපේ views 1000ට මෙයාලා ඩොලර් 1.729ක් ගෙවනවා. ඉතින් මගේ views 1000ක් නැති නිසා තමයි මට 7.33ක් ඇවිල්ලා තියෙන්නේ. හොඳද? මම ඔයාලට තව දෙයක් පෙන්නන්නම්. දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන revenue per mile එක මිලේ එක 1.29ක්. right මම ඔයාලට තව ඒ වීඩියෝ එකක් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඔයාලට ඒතර තේරුම් ගන්න පුළුවන් ඔයාලගේ වීඩියෝස් චෙක් කරගන්න චෙක් කරලා ඔයාලට වැඩිපුර සල්ලි හොයන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඔතන වැඩිපුරම ගෙවන විදිහට ගණන් තියෙනවනේ. අන්න ඒ ගණන් තියෙන දේවල් ටික චුට්ටක් මාක් කරගෙන ඒ දේවල් වල චුට්ටක් අන්න ඒ වගේ වීඩියෝ දැම්මට පස්සේ ඔයාලගේ ආදායම වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මොකද වෙන වෙන රටවල් වලින් එනකොට තමයි වැඩිපුර ආදායමක් හම්බෙන්නේ. වගේ අපිට වැඩිපුර වීඩියෝස් වලට ගෙවන දේවල් තියෙනවා. ගෙවන වීඩියෝස් තියෙනවා. ඒ වගේ දේවල් අපිට හොයාගන්න පුළුවන්. අඩුම තරමේ ඩොලර් 750ක් හරි ගෙවන එකක් තියෙනවා නම් ඒක වත්තර වටනවා. මොකද එතකොට views 2000ට අපිට ඩොලර් එකක් හම්බ වෙනවා. views 2000 කියන්නේ YouTube views නෙවෙයි ad play වෙනවා. ඒක 2200 300ක් අනිවාර්යෙන් play වෙන්න ඕන. හරිත් මම ඔයාලට දෙයක් පෙන්නන්නම් මේ මගේ ඔයාලට දැන් පේනවනේ ඊට පස්සේ හරි වෙන්නේ මේ අපර එකකින් හොයාගන්න. මම ඔයාලට පෙන්නන්න යන්නේ හරි මෙන්න මේ තියෙනවා වීඩියෝ එක මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වීඩියෝ එක. හරිද? ඔයාලට පේනවා ඇති මෙන්න මේ වීඩියෝ එක. හරි. දැන් සංගීතයේ කලනට හදිසි අනතුරක් වෙලා කියලා. හරි. ඔයාලට පේනවද මෙතන views තියෙනවා 6900ක්. හොඳද? 6900ක් views තියෙනවා. මට එතන හම්බෙලා තියෙන්නේ 725යි. දැන් ඔයාලට දැක්කා ඉස්සල්ලා මගේ 300 ගානට 733ක් තිබුණා. මම මෙතන revenue කියන එක ක්ලික් කරනවා. revenue කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මේ බලන්න පුළුවන් ලේසියෙම ඔයාලට. මේ තියෙන්නේ playback base CPM එක ඉස්සලා YouTube එකෙන් 3 ගානක් කරන් තිබ්බා. මෙතන 1 ගානක් වෙලා තියෙනවා. අපිට මේ YouTube එකෙන් දෙන්නේ 7.4යි. තේරුණාද? views 1000කට අපිට 7.4යි දෙන්නේ. අන්න ඒ නිසා තමයි මේ views 6000 ගානට මට ඇවිල්ලා තියෙන්නේ මෙතන 7 කීයද? 726යි. තේරුණාද? views 6000 ගානක් ගිහිල්ලත් මට ඇවිල්ලා තියෙන්නේ 726යි. ඉතින් ඒක තමයි මම ඔයාලට කියන්නේ අපිට හැම එකටම එක විදිහට views එන්නේ. ඒ නිසා පුළුවන් තරම් වෙන වෙන රටවල් වලින් වගේම මේ වීඩියෝ එක කොයි රටේ බැලුවත් මේවට ගෙවන ගාන අඩුයි. ඒ නිසා මේ gossip නිසා මම ඒක හැම වෙලම කියන්නේ gossip වලට ගෙවන ගාන අඩුයි කියලා. ඔයාලට පේනදී අපිට දෙන්නේ views 1000කට 7.4යි. හරිද? ඒ නිසා තමයි මම ඔයාලට කියන්නේ හොඳ මෙතනින් check කරගන්න. ඉතින් ඔයාලා ඇත්තට මේක දන්නේ නැහැ නිසා check කරගෙන මේක check කරගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම monetize කරගත්තේ නැති අයට නෙවෙයි ප්‍රශ්නේ තියෙන්නේ. monetize කරගත්තට පස්සේ ඒ වගේ ගෙවන ගණන් අපිට ලේසියෙන් හොයාගන්න පුළුවන්. මම හිතන්නේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. අනිත් එක තමයි මොනිටයිස් කරන්න කියන්න ඕන දෙයක්. මේක වීඩියෝ එක දිගට හරි මම ආයෙ වීඩියෝ එකක් කරන්න ඒ ගැන. subscribe කරගන්න මට බලා ගන්න පුළුවන්. මෙතන subscribe 53ක් ඇවිල්ලා තියෙනවා. නමුත් වැඩක් නැහැ. මෙතන gossip නිසා මෙතන 725යි හම්බෙන්නේ. මම නම් තවත් වීඩියෝ එකක් පෙන්නන්නම් ඒ වගේම. හරි මෙන්න මේ වීඩියෝ එක බලන්න. මෙන්න මේ පූසගේ වීඩියෝ එක. හොඳද? මට මතකයි මම පූසට අර ටිකිරි මාරි එකක් දෙන බිස්කට් එකක් දෙන වීඩියෝ එකක් දැම්මා. මේ ටිකක් කාලයකට කලින්. හරිද? ඉතින් ඒක එච්චර ප්ලේ වුන්නේ නැහැ. views 40 ගානක් තමයි ඇවිල්ලා තිබ්බේ. මෙන්න මේ තියෙන්නේ මේ කිටන් කියන වීඩියෝ එක. right? එන්න මේ වීඩියෝ එක මම ඔයාලට පෙන්නන ඇනලිටික්ස් එකට ගියාට පස්සේ මට ඒකට ඇවිල්ලා තියෙන්නේ 743ක්. හොඳද? views 48යි. ඒ කියන්නේ views එකකට 7 ගානේ මට ඇවිල්ලා තියෙනවා. හරිද? ඔයාලට මම පෙන්නන්න revenue එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ playback base එක කොච්චර ගාණක් මේකට ගෙවනවද කියලා. ගොඩක් අය දාලා තියෙනවා නෑ මේවා බොරු කියලා. ඔයාලට පේන්නේ නැති ඩොලර් 33ක් ගෙවනවා මේ පූසගේ වීඩියෝ එකට. පූසොන්ගේ වීඩියෝ එකට මේවට. හැබැයි හැම එකකට නෙවෙයි. ඒකට අදාළ keywords තියෙනවා. ඒ නිසා තමයි මම ඔයාලට keyword ගැන වීඩියෝස් කලින් දැම්මේ. ඔයාලා බලන්න නැහැ. ඉතින් මට කරන්න දෙයක් නැහැ. මේකත් මේ වෙනකම් බැලුවේ කී දෙනාද කියලා මම දන්නේ නැහැ. ඔයාලට පේන්නේ මෙතන revenue per mille කියන්නේ අපිට views 1000කට කොච්චරක් ගෙවනවද කියලා. ඩොලර් 8යි 788ක් ගෙවන අපිට views 1000කට. පේනවනේ එකකට 7.4ක් ගෙවන්නේ, එකකට 7.25යි, එකකට ඩොලර් 1යි. නමුත් මේවට මේකට කීටන් කියන මේ වීඩියෝ එකට
ඩොලර් 8.88ක් ඩොලර් 9කට කිට්ටු ගාණක් ගෙවනවා අපිට මේ වීඩියෝස් වලට. ඉතින් මගේ වීඩියෝ එක ඩොලර් views 1000ක් ප්ලේ වුණා නම් මට ඩොලර් 8ක් මේකට හම්බ වෙනවා. නමුත් මේ වීඩියෝ එක එච්චර ගියේ නෑ. නමුත් මම මේක වීඩියෝ එක ආයෙත් දවසක මම දාලා බලන්නම් මේක යයිද කියලා. ෂෝට් නිසා දැන් මන්ට ඇත්තටම නොටිෆිකේෂන් යන්නේ නැහැ. ඒ නිසා ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒ ගැන ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ඔඩියන්ස් එක මේක කොයි රටෙන්ද බලලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. වැඩිපුරම කොහෙන්ද බලලා තියෙන්නේ කියලා. ඉතින් වැඩිපුරම බලලා තියෙන්නේත් මේ ලංකාවේ. හරිද? ඒක තමයි තියෙන ප්‍රශ්නේ. ඉතින් වැඩිපුරම බලලා තියෙන්නේත් මේක ලංකාවේ. හරි ශ්‍රී ලංකාවේ 27ක් views 13ක් බලලා තියෙනවා. අපිට ඒක බලා ගන්න පුළුවන් 90 days sign upload කියලා දාලා තියෙනවා. ඒක හැම එකක්ම දාලා තියෙනවා. අන්න ඒක තමයි තියෙන වශයෙන් ඒ වගේ ඔයාලගේ වීඩියෝස් වල ගිහලා අනිවාර්යෙන් බලා ගන්න. එතකොට ලේසියෙන්ම හොයා ගන්න පුළුවන්. මේ මොන්ටේෂන් කරලා පස්සේ සල්ලි ගෙවන්නේ කොහොමද? ඉතින් ඔතන තමයි සල්ලි ගෙවන්නේ. අපිටමත් පුළුවන් ඕන වෙලාවක මේ වගේ වීඩියෝ එකක් දාලා අපේ දේවල් හදා ගන්න පුළුවන්. එහෙනම් ගොඩක් ස්තුතියි හැමෝටම. මම මෙතන නතර වෙන්න මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. වීඩියෝ ටිකක් දික්ුණා කරන්න දෙන්න. නමුත් මේ දික් වෙන වීඩියෝ වල දැනුම ගොඩක් වැඩි. ඒ නිසා අප්පරෙන් දෙකේ විනාඩි වීඩියෝ දානට වැඩිය අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. දන්න දේවල් ඕන දෙයක් කියා දෙනවා. ඕන දෙයක් අහලා කමෙන්ට් කරන්න. එතන මම ඒවා දැක්කම අනිවාර්යයෙන් මම වීඩියෝ හදලා හරි දානවා. එහෙනම් ගොඩක් ස්තුතියි හැමෝටම.